අයිබෝවන් අද දින මා ඔබ සමග සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ විශේෂයෙන්ම අපගේ ඔන්ලයින් පාඨමාලාව සඳහා සම්බන්ධ වූ සිසුන්ට මුල් දවස් කිහිපය සම්බන්ධ වීමට නොහැකි වූ අය සඳහා තමයි මම මේ වීඩියෝ මාලාව සිදු කරන්නේ. ඉතින් අපි මෙහිදී මේ වෙනකොට ඔන්ලයින් පාඨමාලාවට සම්බන්ධ වී සිටින සිසුන්ගේ MS Word තුළ ඒ කියන්නේ සිදු කරන කාර්යයන් බටනකින් බටනකට සාකච්ඡා කරමින් මේ වෙනකොට අපි ඩිසයින් ටයිප් එක දක්වා අවසන් කර තිබෙනවා. ඉතින් අපි බලමු දැන් මේ පාඨමාලාවට සම්බන්ධ වීම නොහැකි වූ අය සඳහා ඒ කියන්නේ අපිට මුලින්ම සම්බන්ධ වෙච්ච වෙන්න බැරි නොහැකි වූ අයට අපි සූදානම් වෙන්නේ මෙම ටැබ් එකෙන් ටැබ් එකට කොහොමද වැඩ කරන්නේ, මේ බටන් වලින් මොකද්ද වෙන්නේ කියන එක පැහැදිලි කරන්න වීඩියෝ එකක් නිර්මාණය කරන්න. ඉතින් මම මුලින්ම ඔබට පැහැදිලි කරන්නම් මොනවාද මේ MS Word කියලා කියන්නේ, ඇයි MS Word අපි භාවිතා කරන්නේ, මේ MS Word වලින් මොනවද කරගන්න පුළුවන් කියන එක. හරි, මම භාවිතා කරන්නේ MS Word 2016 කියන මෘදුකාංගය. ඉතින් මේ MS Word 2016 කියන මෘදුකාංගය ගත්තම මේ අපි වින්ඩෝ එක හඳුනාගත්තොත් එහෙම අපි මුලින් උඩින්ම ඉහලින්ම තියෙන මේ කොටසට කියනවා අපි රිබන් එක කියලා. ඉතින් රිබන් එක තුළ ප්‍රධාන කොටස් හතරකට බෙදෙනවා, ප්‍රධාන වශයෙන් හෝම්, ඉන්සර්ට්, ඩිසයින්, ලේඅවුට් කියන ඒවා අපි කියනවා ටැබ් එකක් කියලා. ඒ කියන්නේ මේ සියලු මේවා ටැබ්ස්. ඒ වගේම තමයි අපි එතනින් පහළට ගියාම දැන් හෝම් ටැබ් එක නේ, හෝම් ටැබ් එක ඇතුළට ගියාම ඒ තුළ තියෙනවා ගෲප්, clipboard group එක, font group එක, paragraph group එක, style group එක, editing group එක වශයෙන්. ඒ වගේම අපිට මේ හැම tab එකකට ගියාම ඒ හැම tab එකකටම අදාළ button group කරලා තියෙනවා ඒ කරන කාර්ය අනුව. ඉතින් home tab එකකට ගියාම අපි මේ font එකක තියෙන සියලු editing font kin group එකේ තියෙන paragraph එක කරන්න තියෙන සියලු editing paragraph group එක ඇතුළට එකතු කරලා තියෙනවා. ඉතින් අපිට මේ හෝම් ටැබ් එක ගත්තොත් එහෙම හෝම් ටැබ් එක කියලා කියන්නේ අපි නිතර භාවිතා කරනු ලබන සියලු බටන් තමයි අපි මේ හෝම් ටැබ් එකට අන්තර්ගත කරලා තියෙන්නේ. ඒ වගේම තමයි ඉන්සර්ට් ටැබ් එකට ගියොත් අපි, ඒ කියන්නේ අපිට ඉන්සර්ට් කරගන්න අවශ්‍ය දාගන්න අවශ්‍ය දේවල් තමයි මේ ඉන්සර්ට් කියන ටැබ් එකේ තියෙන්නේ. ඉතින් අපි බලමු මෙන්න මේ හෝම් ටැබ් එකේ තියෙන මේ බටන් ටිකෙන් මොනවද වෙන්නේ කියන එක. මම මුලින්ම මේ සඳහා ඔබට ප්‍රායෝගිකව පැහැදිලි කිරීම සඳහා පැරග්‍රාෆ් එකක් ලබා ගැනීම සිදු කරන්නම්. මේදී මම පැරග්‍රාෆ් 10ක් ලබා ගැනීම සිද්ධ කරනවා. දැන් ඔබට පෙනෙනවා ඇති මේ විදිහට ටෙක්ස්ට් එකක්. ඉතින් මේ ටෙක්ස්ට් එක ගත්තම අපි බලමු කොහොමද මේ ටෙක්ස්ට් එකට මෙන්න මේකෙන් ක්ලිප්බෝඩ් ගෲප් එක තියෙන බටන් යොදා ගන්න කියන එක. එහෙමනම් මට අවශ්‍ය වෙනවා මෙන්න මේ ඉහළින් තියෙන පැරග්‍රාෆ් එක මම පොඩ්ඩක් පාටක් දාන්නම් ඔබට පැහැදිලි වීම සඳහා. ඉහළින් තිබෙන පැරග්‍රාෆ් එක කට් කරගන්න අවශ්‍යයි. අපි උඩ කට් කරනවා කියන එක දන්නවා. කට් කරනවා කියලා කියන්නේ අපිට මේ තියෙන තැනින් කපලා වෙනත් ස්ථානයක ගෙනියනවා. ඉතින් මට දැන් මේක කට් කරගන්න ක්‍රම තුනක් භාවිතා කරන්න පුළුවන්. එකක් තමයි මවුස් එක රයිට් ක්ලික් කරලා කට් කියන කමාන්ඩ් එක දෙන්න පුළුවන්. ඒ වගේ ක්ලිප්බෝඩ් ගෲප් එකේ ඉඳලා කට් කියන කමාන්ඩ් එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් කීබෝඩ් එකේ Ctrl X විදිහට ලබා දීම තුලින් කට් කරගන්න පුළුවන්. හරි, අපි බලමු මේ ක්‍රම තුනෙන් කොහොමද කරන්න පුළුවන් කියලා. මම මුලින්ම රයිට් ක්ලික් කරලා කට් කියන කමාන්ඩ් එක දෙනවා. ඉතින් දැන් ඔන්න කට් උනා. දැන් අපිට පහලට ගිහිලා මේක ඉන්සර්ට් කරගන්න ඕනේ. ඒකට මෙතනට ගිහින් අපි පේස් කියන කමාන්ඩ් එක දෙනවා. ඉතින් මේ විදිහට අපිට හැකියාව ලැබෙනවා අපිට තියෙන ඕනම පැරග්‍රාෆ් එකක්, ටෙක්ස්ට් එකක්, වචනයක් මේ විදිහට කට් කරගැනීමේ හැකියාව තිබෙනවා. හරි, එහෙමනම් දැන් අපි බලමු කොපි කරගන්න කොහොමද. අපි දැන් කොපි කරගන්න පැරග්‍රාෆ් එක මේ විදිහට දාගමු. මම ඒකට දාගන්න වෙන කල එකක් නිල් පාට දාගමු, කොළ පාට. දැන් මෙන්න මේ පැරග්‍රාෆ් එකේ පිටපතක් ගන්නවා. ඒ කියන්නේ මේ මුල් පිටපත කිසිම හානියක් වෙන්නේ නැහැ. දැන් කට් කරනකොට ඒක සම්පූර්ණයෙන් කැපිලා ඉවත් වෙනවා. නමුත් කොපි කරනකොට එහෙම දෙයක් වෙන්නේ නැහැ. ඒකට මුල් පිටපත තියෙනවා. ඒකේ අනු පිටපත තමයි ගන්න. එහෙමනම් මම මේක සිලෙක්ට් කරලා ආවිල්ලා කට් කියන කමාන්ඩ් එක දෙනවා. රයිට් ක්ලික් කරලා ආවිල්ලා මෙතනින් සෝරි කොපි කියන කමාන්ඩ් එක දෙනවා. එහෙම නැත්නම් අපිට මෙතන ගිහලා කොපි කියන කමාන්ඩ් එක දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට කීබෝඩ් එකේ තිබෙන Ctrl එකයි C එකයි බටන් එහෙම බටන් දෙක යොදාගෙන අපිට මේක මේ කොපි කිරීමේ හැකියාව තිබෙනවා. එහෙනම් මම දැන් මෙන්න මේ පැරග්‍රාෆ් එක කොපි කරලා මම මේ පැරග්‍රාෆ් දෙකට යටින් පේස් කරගන්න හදන්නේ. එහෙනම් ගෙනියන දෙයක් අපිට පේස් කරගන්න අපි භාවිතා කරන්නේ Ctrl එකයි V එකයි. රයිට්. දැන් අපිට පැහැදිලි ඇති මම බටන් තුනක් ගැන කතා කරා. එක තමයි කට් කරන්නේ කොහොමද, දෙක කොපි කරන්නේ කොහොමද. කට් හරි කොපි හරි කරන ඕනෑම ෆයිල් එකක් ගිහින් දාගන්නට අපි පේස් කියන කමාන්ඩ් එක භාවිතා කරනවා. හරි, මම හිතන්නේ ඔබට හොඳ අවබෝධයක් එන්නේ නැති කොහොමද මේකෙන් කරන්නේ කියන එක. ඊළඟට මම යනවා ෆොන්ට් රූප් එකට.
ෆොන්ට් රූප් එකට ගියාට පස්සේ දැන් අපි සාමාන්‍ය විදියට ෆොන්ට් රූප් එකේ තියෙන බටන් මොනවද කියලා බලමු. රයිට්. දැන් මට අවශ්‍ය කරන මෙන්න මේ ටික තද පැහැ ගන්නවා. නැත්නම් ඔයාලට කියපුව ගමන් කියන්නේ මේක තද කළු කරනවා කියලා. නැත්නම් ඒ පාටින් අපිට හදාගන්න. රයිට්. දැන් මම කරන්නේ දැන් මේ ටික සිලෙක්ට් කරලා මේ බෝල් කියන බටන් එක උඩ ක්ලික් කරනවා. බලන්න. එතකොට අර තියෙන පැරග්‍රාෆ් එකේ අපි සිලෙක්ට් කරන ලද කොටස හයිලයිට් කරලා පේනවා. ඉතින් මේ විදිහට අපිට ඕන තරම් මේ වචන හයිලයිට් කරන්න හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි දැන් ඊළඟට තියෙනවා ඉටලි. දැන් ඉටලි කියන එක කරන්න අපි අංශ ගානක් අපිට ඇල කරන්න මේක භාවිතා කරන්න පුළුවන්. මේ විදිහට ගිහිල්ලා ඉල්ල ඉටලි කරොත් එහෙම ඒ පැරග්‍රාෆ් එක ওই විදිහට තමයි පෙන්වන්නේ. හරි, අපි මීළඟට බලමු කොහොමද අන්ඩර්ලයින් බටන් එකත් එක්ක වැඩ කරන්න කියන එක. ඉතින් අන්ඩර්ලයින් කියලා කියන්නේ මොකක්ද කියන එක මුලින්ම අපි බලන්න ඕනේ. අපි අන්ඩර්ලයින් කියන එක භාවිතා කරනවා යොදාගනු ලබන මාතෘකාවක් සඳහා, එම මාතෘකාවට යටින් ඉලක්ක කර ගැනීම සඳහා. ඉතින් කොහොමද ඒක කරන්නේ කියන එකත් බලමු. දැන් ඔන්න අපිට මොනා හරි අපි කියමු මෙන්න මේක තමයි තියෙන අපිට හෙඩ්ලයින් එක. දැන් මේ හෙඩ්ලයින් එකට කොහොමද අපි ඒ හෙඩ්ලයින් එකක් ඉදිරියට මම වෙන් කරගන්න. මෙන්න මේ තියෙන හෙඩ්ලයින් එක භාවිතා කරලා, මාතෘකාව භාවිතා කරලා මේකට යටින් ඉරක් අඳින්න තමයි අපි අන්ඩර්ලයින් කියන එක භාවිතා කරන්නේ. හරි, මේ විදිහට අන්ඩර්ලයින් එක භාවිතා කරලා ඉල අපිට කියමු උදාහරණයක් විදිහට ලයින් දෙකක් අඳින්න කියනවා කියලා. ඒතර කොහොමද අන්ඩර්ලයින් එක ඒ කියන්නේ වෙනස් කරන්න, එක එක අන්ඩර්ලයින් ෆෝමැට් දාන්නේ කොහොමද, ඒ වගේම අන්ඩර්ලයින් එකට කලර් එකක් දෙන්නේ කොහොමද කියලා අපි දැනගෙන ඉන්න ඕනේ. හරි, මම මෙතනින් යනවා. දැන් මෙතනින් අපිට ඩබල් අන්ඩර්ලයින් එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට මේ චූටි ඉතලේ උඩ ක්ලික් කරලා මෙන්න මේ විදිහට රැරි රැරි අන්ඩර්ලයින් එකක් දෙන්න පුළුවන්. එතන මෙතන අන්ඩර්ලයින් වර්ගය වෙනස් කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට අපිට එක්සෑම් එකකට නම් එන්නේ මේ විදිහට වෙනස් කරපු අන්ඩර්ලයින් එකක්. ඒකට ඒකට අපි සූදානම් වෙන්න ඕනේ. එහෙමනම් කරන්න තියෙන්නේ අදාළ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරන්න, ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා ඉල්ල අන්ඩර්ලයින් කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉල්ල අවශ්‍ය කරන අන්ඩර්ලයින් එක දෙන්න. ඒ වගේම තමයි අපිට අන්ඩර්ලයින් එක දුන්නා වගේම අපිට ඒකේ කලර් එක වෙනස් කර ගන්නත් පුළුවන්. එහෙමනම් අපි යන්න ඕනේ මෙතනින් පහලින් තියෙනවා කලර් බොක්ස් එක, කලර් බොක්ස් එකට ගිහිල්ලා අපිට කැමති අන්ඩර්ලයින් කලර් එකක් මේ විදිහට උඩ ක්ලික් කරන්න පුළුවන්. ක්ලික් කරපු ගමන්ම අපිට ඒ අන්ඩර්ලයින් කලර් එක ඉන්සර්ට් වෙනවා. හරි, මම හිතන්නේ අන්ඩර්ලයින් බටන් එක ගැන ඔයාලට පැහැදිලි. මේ විදිහට අපිට අන්ඩර්ලයින් එකක් ඉන්සර්ට් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඊළඟට අපිට තියෙන බටන් එක තමයි ස්ට්‍රික් අවුට් කියන බටන් එක. ඒක මේ බටන් එක භාවිත කරලා අපිට පුළුවන් වර්ඩ් ඩොකියුමන්ට් එකක් තුළ තිබෙන පැරග්‍රාෆ් එකක තියෙන ඒ පැරග්‍රාෆ් එක අර මැදින් ඉරක් ගහලා කපලා තිනා වගේ පෙන්වන. ඒකට මෙන්න මේ විදිහට පැරග්‍රාෆ් එක සිලෙක්ට් කරන්න අවශ්‍ය ප්‍රොසෙස් සිලෙක්ට් කරලා මේ ස්ට්‍රික් ඩොට් කියන බටන් එක උඩ ක්ලික් කරන්න. මේක අපිට මැදින් කපලා වගේ තිනා වගේ පෙන්වන. ගොඩක් වෙලාවට අපි ගිවිසුම් නිර්මාණය කිරීමේදී සමහර පැරග්‍රාෆ් තියෙන නැත්නම් වාක්‍ය තියෙනවා. ඒ වාක්‍ය මේ ඩිලීට් කරන්නේ නැහැ. මෙන්න මේ විදිහට දාලා අපි කපලා තිනා කියලා පෙන්වන. ඒකට ඒ වගේ අවස්ථාවල තමයි අපිට මෙන්න මේ බටන් එක අවශ්‍ය වෙන්නේ. රයිට්. ඊළඟට අපිට තියෙන්නේ තවත් විශේෂ බටන් එකක් තමයි අපි ටයිප් කරන්න ඕනේ කියලා හිතන්නකෝ. ජලයේ රසායනික සූත්‍රයේ මම ටයිප් කරනවා H2O කියලා. දැන් H2O කියලා ටයිප් කරද්දී ඔන්න මම H2O කියලා ටයිප් කරගන්නවා. එතකොට දැන් මේ විදිහට H2O කියලා ටයිප් කරද්දී දැන් අපිට මේක දිහා බලන කිසිම විදියකින් හිතෙන්නේ නැහැ H2O කියන්නේ මේ ජලයේ රසායනික සූත්‍රය කියලා. එතකොට අපිට මෙතනින් එහාට ගිහිල්ලා දැන් මේක දැන් H2O කරන්න තමයි අපි මෙතන තියෙන බටන් දෙකක්. එකේ පළවෙනි බටන් එක තමයි සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක. ඒ සබ්ස්ක්‍රයිබ් කියන එක බටන් එකෙන් වෙන්නේ අපි යොදා ගන්න මේ වගේ අංකයක් නැත්නම් බලයක් අපිට පහලට දාගන්න පුළුවන්. මේ විදිහට බලන්න මේ දැන් ඔන්න H2O කියන එක අපිට බලන්න පුළුවන්. දැන් අපි ග්ලූකෝස් වල රසායනික සූත්‍රය ටයිප් කරනවා නම් අපිට ඒ වගේ එකක් ටයිප් කරද්දී මේ විදිහට අවශ්‍ය වෙනවා C6යි H12යි O6යි. රයිට්. දැන් මේකට අපිට මේ ඉලක්කම් ටික අපිට මේ විදිහට පහලට දාගන්න අවශ්‍ය නම් අපි මේ විදිහට සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා ඇවිල්ලා සබ්ස්ක්‍රයිබ් කියන කමාන්ඩ් එක දීපු ගමන් අපිට මේ විදිහට පහලට දාගන්න පුළුවන්. රයිට්. මෙන්න මේක තමයි අපි සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක භාවිතා කරන්නේ. එහෙමනම් ඊළඟට තියෙනවා අපිට දැන් මට ඕනි x වර්ග දෙන y වර්ග කියලා ටයිප් කරන්න. නැත්නම් දිනයක් ටයිප් කරන්න. per second third කියලා ටයිප් කරන්න ඕනේ. එතකොට දිනයක් දානකොට අපිට ඉහළට දාගන්න ඕනේ. නැත්නම් මේ vg සමීකරණ ටයිප් කරද්දී මේ විදිහට ටයිප් කරගන්න ඕනේ. එතකොට එහෙමනම් මම මෙතන ටයිප් කරගන්නවා. මෙතනට ගිහින් මම දෙනවා x වර්ග
ධන y වර්ග. රයිට්. දැන් මේකේ අපිට දැන් දැන් මේක දිහා බලපුවම කාටවත් තේරෙන්නේ නැහැ මේක වර්ග කියලා. එහෙනම් අපි කරන්නේ මේ විදිහට අදාළ අංක සිලෙක්ට් කරලා ඉන්න. මෙතන තියෙනවා සුපර් ස්ක්‍රිප්ට්. ඉතින් මෙන්න මේ විදිහට සුපර් ස්ක්‍රිප්ට් කියන බටන එකට ක්ලික් කරපුවම අපිට මේ විදිහට ඒ අදාළ බලය ඉහළට ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි දිනය ටයිප් කරද්දී අපි ෆස්ට් කියලා ටයිප් කරද්දී අපිට මේ විදිහට දාගන්න පුළුවන්. එතකොට දැන් sorry. දැන් මේ විදිහට ටයිප් කරලා තියද්දී අපිට මේක මෙහෙම හදාගන්න පුළුවන්. දැන් අපි ගත්තොත් එහෙම සෙකන්ඩ් කියලා මේ විදිහට අපිට දාගන්න පුළුවන්. හරි. රයිට්. ඔන්න ඔය විදිහට තමයි සුපර් ස්ක්‍රිප්ට් සහ සබ් ස්ක්‍රිප්ට් කියන බටන් එක භාවිතා කරන්නේ. ඒතර මේ බටන් දෙකෙන් ඔබට හැකියාව තිබෙනවා අපිට තියෙන VG සමීකරණ නැත්නම් VG රසායන සූත්‍ර අවශ්‍ය විදිහට ඉහළට තබා ගන්න. හරි. මම ඊළඟට ඔබත් සමග සාකච්ඡා කරන්නේ කොහොමද ඉෆෙක්ට් එකක් දාගන්නේ කියන එක. නමුත් මේක අපේ 2013 ට පහලින් තියෙන වර්ෂන් වල මේක නැහැ. මෙව ගෲප් එක ඇතුළේ නැහැ. නමුත් මම ඔබට ඒක පැහැදිලි කරන්න. හරි. අපි බලමු ටෙක්ස්ට් එකක් තියෙනවා. මම මෙන්න මේ ටෙක්ස්ට් එක ගන්නම් විශේෂයෙන්ම. එතකොට මේ ටෙක්ස්ට් එක ගත්තොත් එහෙම අපිට මේ ටෙක්ස්ට් එකට ඉෆෙක්ට් එකක් දාගන්න ඕනේ. කොහොමද අපි ඉෆෙක්ට් එකක් දාන්නේ? ඇයි ඉෆෙක්ට් එකක් දාන්නේ? හරි. මෙන්න දැන් අපි ඒක මේ විදිහට මාතෘකාවක් නම් ඒක ටිකක් ඩිසයින් කරගන්න ඕනේ පොඩ්ඩක් ලස්සන කරගන්න. ඒතර මෙතන ගිහිල්ලා අපිට මේ වගේ ඉෆෙක්ට් එකක් ඉන්සර්ට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ඉෆෙක්ට් එක එඩිට් කරන්නත් පුළුවන්. දැන් මෙතනට ගියොත් එහෙනම් මේකේ අවුට්ලයින් එකක් අපිට අවශ්‍ය විදිහට දෙන්න පුළුවන් මේ. අපිට අවුට්ලයින් එකේ කලර් එක සිලෙක්ට් කරලා ඉල්ලලා ඒක ලස්සනට අපිට අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන්. දැන් අපිට මම මේ ටිකක් පැහැදිලි වෙන්න මම ෆොන්ට් සයිස් එක වැඩි කරලා පෙන්නන්න. දැන් ඒ වගේම තමයි මෙතනට ගිහිල්ලා ඉල්ලලා ෂැඩෝ එකක් දෙන්න පුළුවන්. අපි දාන ටෙක්ස්ට් එකට ෂැඩෝ එකක් දීලා බලන්න. මේ විදිහට ෂැඩෝ තියනවා නේද? ඒ වගේම මේ අපිට හෙවණෙල්ලක් විදියට වැටෙන්න හදන්න පුළුවන් පහලට ග්‍රෝ එකක් දෙන්න පුළුවන්. දැන් මේක හදන්න ෆොටෝෂොප් වලට යන්න ඕනේ අපිට මෙතනක කරන්න පුළුවන්. හරි. ඔයාලා ගිහිල්ලා බලන්න නම්බර්ස් ෆෝමැට් මේ හැම එකකටම ගිහිල්ලා බලන්න මේක කොහොමද වෙනස් වෙන්නේ කියලා. ඒකට ඉෆෙක්ට් එකක් ඔයාලට පහසුවෙන් ඉන්සර්ට් කරගන්න පුළුවන්. හරි. මම ඊළඟට යන්නේ highlight කියන text highlight කියන button එකට. ඒක text highlight එකෙන් මොකද්ද කරන්න කියලා බලමු. අපිට තියෙන මෙන්න මේ විදිහට paragraph එකක් මට අවශ්‍ය කරන ওই paragraph එකේ මෙන්න මේ තියෙන වාක්‍ය ඛණ්ඩය highlight කරලා පෙන්නන්න. ඒතර මම ඉස්සෙල්ලා bold කරන එක තමයි කිව්වේ තද වර්ණයකින් අපිට පෙන්වන්න පුළුවන්. දැන් මෙතන මම කරන්නේ highlight කරන එක. highlight කරනවා කියන එක ඔයාලා මතක ඇති ඔයාලා භාවිත කරන highlight pen එක. ඉතින් ඒ දේම මෙතනින් කරන්න පුතේ highlight colors තියෙන. ඉතින් මෙතනට ගිහිල්ලා ඉන්න මේක මතු කරලා පෙන්වන්න පුළුවන්. මේ අපිට අවශ්‍ය කරන select text එක select කරා. ඊට පස්සේ අවශ්‍ය කරන වර්ණයක් ලබා දුන්නා. මේ විදිහට අපිට අදාළ text එක highlight කර ගැනීමේ හැකියාව තිබෙනවා. හරි. මම ඊළඟට යන්නම් අපිට කොහොමද font size font color එකක් දෙන්න කියලක බලමු. හරි. word document එකක් ගත්තම word document එකේ ඕනම තියෙන text එකකට font color එකක් දෙන්න අපි භාවිත කරනවා මෙන්න මේ font color කියන button එක. මෙතන ගිහිල්ලා අපිට කැමති වර්ණයක් මත click කරන්න විතරයි තියෙන්නේ. මේක ලොකු දෙයක් නෙවෙයි. නමුත් අපි ඒක දරගෙන ඉන්න ඕනේ. අපිට මේ විදිහට select කරා text color වලට ගියා. අපිට කැමති කලර් එක උඩ මේ දේ සිලෙක්ට් කරන්න. මේ. දැන් කලර් එක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාලට මේ විදිහට ෆොන්ට් කලර් එකක් දෙන්න පුළුවන්. හරි. මම හිතනවා අපිට දැන් මේ බටන් ටික පුළුවන් බෝල්ඩ් කරන්න, ඉටලික් කරන්න, අන්ඩර්ලයින් කරන්න, ස්ට්‍රික් ඩොට් කරන්න, සබ් ස්ක්‍රිප්ට්, සුපර් ස්ක්‍රිප්ට්, ඊට පස්සේ ටෙක්ස්ට් ඉෆෙක්ට්, හයිලයිට් සහ ෆොන්ට් කියන බටන් ටික තමයි ෆොන්ට් කලර් කියන බටන් ටික තමයි කතා කරන්නේ. ඒතර තවත් මම මේ ගෲප් එකේම තවත් කමාන්ඩ් එකක් තමයි මේ ෆොන්ට් පේස් එක වෙනස් කරන විදිය. ඒ කියන්නේ ෆොන්ට් එකේ වර්ගය අපිට වෙනස් කරගන්න විදිය කොහොමද? ඒතර මම මෙතනට ගිහලා ආවිල්ලා මම මෙතන තියෙන ෆොන්ට් වර්ග. ඒතර මේ ඉතලේ උඩ ක්ලික් කරාම අපිට ගොඩක් ෆොන්ට් වර්ග තියෙනවා. මේ කැමති ෆොන්ට් එකක් මෙතනට ගිහලා ඉන්සර්ට් කරගැනීමේ හැකියාව දෙනවා. අපිට කරන්න තියෙන්නේ අදාළ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරන්න. ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා ආවිල්ලා අපිට අවශ්‍ය කරන ෆොන්ට් වර්ගය මත ක්ලික් කරන්න. ඒකට අපිට මේ විදිහට දැන් අපිට සිංහල ඕන නම් සිංහල උඩ ක්ලික් කරන්න. මේ
විවිධ ෆොන්ට් වර්ග තියෙනවා. එතකොට ඒක උඩ ක්ලික් කරපු සැනින්ම අදාළ ෆොන්ට් වර්ගය මෙතනට ඉන්සර්ට් වෙනවා. එහෙමනම් අපිට කරන්න තියෙන්නේ අදාළ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරා, ෆොන්ට් පේස් කියන බටන් එකට ගියා. ඊට පස්සේ අපිට අවශ්‍ය කරන ෆොන්ට් එකේ වර්ගය මත අපේ හැඩය සුදුසු හැඩයක් සිලෙක්ට් කරලා ඒක උඩ ක්ලික් කරා. රයිට්. මේ විදිහට අපිට ෆොන්ට් පේස් එක වෙනස් කර ගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ අපිට ෆොන්ට් සයිස් එක කොහොමද වෙනස් කරන්න කියලා බලන්න. අපි ෆොන්ට් සයිස් කියන බටන් එකට යනවා. ඒකත් අපි කරන්න ඕනේ අදාළ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරන්න. ෆොන්ට් සයිස් කියන බටන් එකට යන්න අපිට අවශ්‍ය කරන ෆොන්ට් සයිස් එක මෙතනින් දෙන්න. ඔබට අවශ්‍ය කරන ෆොන්ට් සයිස් එක මත ක්ලික් කිරීම තුළින් ෆොන්ට් සයිස් එක වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් විශේෂයෙන් සිහිපත් කරන්න ඕනේ අපි මොකක් හරි රාජකාරී ලිපියක් ටයිප් කරලා ලිපියක් ටයිප් කරන්නේ අනිවාර්යයෙන් ෆොන්ට් සයිස් එක 12න් එහෙම නැත්නම් මාතෘකා 14. සමහර අය ෆොන්ට් ඒ කියන්නේ මේ ලෙටර් එක හොඳට පේන්න ඕනේ කියලා ෆොන්ට් සයිස් එක 16න් 18න් විතර දානවා. අපි සාමාන්‍යයෙන් සම්මත ලිපියක් ටයිප් කරද්දී අපි එහෙම කරන්නේ අපි සම්මත සයිස් එක තමයි ෆොන්ට් සයිස් එක 12. ඒ වගේම තමයි මාතෘකාවන් නම් 14න් තමයි අපි ටෙක්ස්ට් එක හදන්නේ. ඒකත් මතක තියාගන්න. හරි. දැන් ඊළඟට තියෙනවා අපිට ඒ කියන්නේ ඉන්ක්‍රීස් ෆොන්ට් සයිස් සහ ඩිස්ක්‍රීස් ෆොන්ට් සයිස්. ඉන්ක්‍රීස් ෆොන්ට් සයිස් කියලා කියනවා අපේ ෆොන්ට් සයිස් එක බටන් එකක් ආදරේ විශාල කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය ප්‍රමාණයට. මෙන්න මේ විදිහට කරගෙන යනකොට අපිට ෆොන්ට් සයිස් එක විශාල වෙනවා. අපිට ඕන ගන්න මේව ක්ලික් කරගෙන ක්ලික් කරගෙන ක්ලික් කරගෙන යන්න පුළුවන්. එතකොට ඩිස්ක්‍රීස් ෆොන්ට් සයිස් එකෙන් කරන්නේ අපිට ෆොන්ට් සයිස් එක කුඩා කරගන්න පුළුවන්. අර ඉස්සල කරපු කාර්යයම තමයි. නමුත් මෙතනට බටන් එකක් දීලා තියෙනවා. ඉතින් මේ බටන් එක භාවිතා කරලා ෆොන්ට් සයිස් එක කුඩා කරගැනීමේ හැකියාව තිබෙනවා. ඉංග්‍රීසි ෆොන්ට් සයිස් එක විශාල වෙනවා, ඩිස්ක්‍රීසි ෆොන්ට් සයිස් එක කුඩා වෙනවා. රයිට්. ඊළඟට මම යන්නේ ඔයාලට තව ප්‍රධාන කාරණයක් තමයි. දැන් උදාහරණයක් විදිහට මම මොකක් හරි පැරග්‍රාෆ් එකක් ටයිප් කරනවා. මේ ටයිප් කරලාද පැරග්‍රාෆ් එක මට වැරදිලා මම ඔක්කොම ටයිප් කරේ සිම්පල් වලින්. සියලුම අකුරු සිම්පල් වලින් ටයිප් වෙන්නේ. නමුත් මට ටයිප් කර ගන්න ඕනේ මේක සම්පූර්ණයෙන්ම කැපිටල් වලින්. එහෙනම් අපි ඒකට තමයි චේන් කේස් කියන බටන් එක භාවිත කරලා චේන් කේස් කියන බටන් එකේ ඔප්ෂන් අපි පහක් ගැන කතා කරනවා. ඒකේ පළවෙනි එක තමයි සෙන්ටෙන්සස් කේස්. ඒ කියන්නේ අපි භාවිත කරන සෑම වාක්‍යයකම මුල් අකුරු කැපිටල් කර ගන්න පුළුවන්. දැන් ඔබට පැහැදිලිව ඇති දැන් මුල් අකුරු කැපිටල් වෙලා නැහැ. මේ බලන්න මෙතනින් W පටන් ගන්න කොටත් මුල් අකුරු නැහැ, මෙතනින් පටන් ගන්න නැහැ. එතකොට ඒක error එකක්, grammar mistake එකක් විදිහට පෙන්වෙනවා. රයිට්. දැන් මම මෙතනින් ගිහලා ඉලා sentences case කියලා දෙනවා. බලන්න හරි යති කියලා. එතන මුල් අකුරු capital උනා. මේ විදිහට අපිට S අකුරු save කියන එකයි මෙතන වෙන කෙරකයි දෙකේම මුල් අකුරු capital උනා. හරි. දැන් ඊළඟට මට අවශ්‍ය කරන්නේ සියලුම අකුරු, ඒ කියන්නේ අපිට උදාහරණයක් විදිහට කියමුකෝ simple කරගන්න කියලා. එහෙමනම් දැන් තියෙන ඕන කැපිටල් අකුරු. එහෙමනම් මම මෙතන ගිහිල්ලා ලෝවර් කේස් කියලා දෙනවා. ඒක ලෝවර් කේස් එකෙන් කරන්නේ අදාළ පැරග්‍රාෆ් එකේ තියෙන සියලුම අකුරු, ඒ කියන්නේ සිම්පල් අකුරු බවට පත් කරනවා මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි අපිට සිම්පල් වලින් තියෙන ටෙක්ස්ට් එකක් ඒ කියන්නේ කැපිටල් කරගන්න ඕනේ නම්. ඒක කැපිටල් කරගන්නත් අපි භාවිත කරනවා අපර් කේස් කියන බටන් එක. මේ විදිහට අපර් කේස් කියන බටන් එක හරහා අපිට ටෙක්ස්ට් එක කැපිටල් කරගැනීමේ හැකියාව තිබෙනවා. රයිට්. ඊළඟට තියෙන එක කමාන්ඩ් එක තමයි කැපිටලයිස් ඊච් වර්ඩ්. ඉතින් කැපිටලයිස් ඊච් වර්ඩ් කියන එක භාවිත කරන්නෙම කොහොමද අපි ටෙක්ස්ට් එකක ඒ කියන්නේ සෑම වචනයකම මුල් අකුරු කැපිටල් කරන්න තමයි මේක භාවිත කරන්න බලන්න. සෑම වචනයකම මුල් අකුරු කැපිටල් කරන්න පුළුවන් මේ කැපිටලයිස් ඊච් වර්ඩ් කියන කමාන්ඩ් එක ලබා දීම තුලින්. රයිට්. තව එකක් තියෙනවා අපිට ටෝගල් කේස් කියලා. නමුත් මේක ලංකාවේ භාවිත කරන්නේ නැහැ. අපි කරන්නේ ඒ කියන්නේ ඕනෑම වචනයක මුල් අකුරු සිම්පල් කරලා ඉතිරි අකුරු කැපිටල් කරන්න. බලන්න මෙහෙම දෙයක් අපි භාවිත කරනකොට අපි කොහෙවත් භාවිත කරන්නේ නැහැ. එහෙනම් මේකට අපි මොකද කියන්නේ ටෝගල් කේස් එක කියලා. නමුත් අපි දැනගෙන ඉන්න ඕනේ මේක මොකද්ද වෙන්නේ කියන එක. රයිට්. මම හිතන්නේ පැහැදිලි. මම චේන්ජ් කේස් එකේ කමාන්ඩ් පහම ගැන කතා කරා. පළවෙනි එක සෙන්ටෙන්සස් කේස් සෑම වාක්‍යෙම මුල් අකුරු කැපිටල් කරනවා. ලෝවර් කේස් සෑම ටෙක්ස්ට් එකක්ම සිම්පල් කරනවා. අපර් කේස් කියලා කියන්නේ සෑම ටෙක්ස්ට් එකක්ම කැපිටල් කරනවා. ඒ වගේම කැපිටලයිස් ඊච් වර්ඩ් කියලා කියන්නේ සෑම වාක්‍යයකම සෑම වචනයකම මුල් අකුරු කැපිටල් කරනවා. ටෝගල් කේස් කියලා කියන්නේ සෑම වචනයකම මුල් අකුරු සිම්පල් කරලා ඉතිරි අකුරු කැපිටල් කරනවා. මම මෙතන ඔබට පැහැදිලි ඇති. රයිට්. ඊළඟට තියෙනවා අපිට ක්ලියර් ෆෝමැටින් කියන බටන් එක කරන්නේ. අපි දැන් උදාහරණයක් විදිහට මේකට විවිධ ෆෝමැට් ඇඩ් කරනවා. දැන් මම ටෙක්ස්ට් ෆොන්ට් සයිස් එක විශාල කරනවා. මේ විදිහට ෆොන්ට් සයිස් එක දෙනවා. ඊළඟට මම මේකට ෆොන්ට් කලර් එකක් දෙනවා. ඊළඟට මම මේකේ අන්ඩර්ලයින් කරනවා, ඉටලික් කරනවා, බෝල්ඩ් කරනවා. දැන් ඒක විවිධ වැඩ කරලා මම මෙතන තියෙන්නේ. දැන් මේ හැම දෙයක්ම මට එකසරේ ඉවත් කරගන්න අවශ්‍ය නම් ෆෝමැට් කිහිපයක් ඇඩ් කරා. ඒකට දැන් මේ ෆෝමැට් සියල්ල ඉවත් කරලා මේක මුල් තත්ත්වයට ගන්න අවශ්‍ය වෙනවා. ඒකට මේ මුල් තත්ත්වයට ගන්න ඕනේ නම් අපි කරන්නේ මෙන්න මෙතනට ගිහලා මේ ක්ලියර් ෆෝමැටින් කියන බටන් එක උඩ ක්ලික් කරන්න. දැන් මේ බලන්න. ආයම තිබිච්ච තත්ත්වයට එනවා.
කොහොමද කරේ? එතකොට අපි ෆෝමැට් ටිකක් ඇඩ් කරා. ඇඩ් කරලා දැන් මුල් තත්ත්වෙට ගන්න නම් අපි ක්ලියර් ෆෝමැටින් කියන බටන් එක උඩ තමයි මේ විදිහට ක්ලික් කරන්නේ. මම හිතන්නේ ඔබට පැහැදිලි ඇති. මම දැන් කතා කරා ක්ලිප්බෝඩ් කියන ගෲප් එකත් ෆොන්ට් කියන ගෲප් එකත්. ඉතින් මේ ගෲප් දෙකෙන් අපිට ගොඩාක් අත්‍යවශ්‍ය බටන් තමයි මේ ගෲප් දෙකේම තියෙන්නේ. ඒතර ඔබට හැකියාව තිබෙනවා නම් මේ ගෲප් දෙක භාවිත කරලා ඔබට අවශ්‍ය කරන ඒකෙන් පැරග්‍රාෆ් එකක් එඩිට් කර ගැනීමේ හැකියාව තියෙනවා, ටෙක්ස්ට් එකක් එඩිට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ටික මුලින්ම ඔබ එකින් එක ගිහිල්ලා ඉවිල්ලා කරලා බලන්න හැම බටන් එකක් ගන්නෙම. එතකොට ඔබට හොඳ දැනුමක් එනවා. කොහොමද වර්ඩ් වල විතරක් නෙමෙයි මේ බටන් ටික අපි සාමාන්‍යයෙන් වැඩ කරන ඕනම ඇප්ලිකේෂන් එක ටෙක්ස්ට් එකක් එඩිට් කරන්න දෙන ඕනම ඇප්ලිකේෂන් එක මේ බටන් ටික තියෙනවා. හරි, එහෙමනම් මම හිතන්නේ අද දවසේ මම තවත් පාඩමකට යනවා, පැරග්‍රාෆ්ස් සහ ස්ටයිල් සහ එඩිටින් කියන ගෲප් ටිකක් කතා කරන්න. මේ වීඩියෝ ක්ලිප් එක තුළින් මම අවසන් කරනවා. ඒ කියන්නේ ක්ලිප් බෝඩ් සහ ෆොන්ට් ගෲප් කියන දෙක අවසන් කරනවා මෙතනින්. ඔයාලට තව දෙයක් තමයි මම සිහිපත් කරන්න අවශ්‍යයි. ඔබට මෙම වීඩියෝත් එක්ක සම්බන්ධ වෙලා ඔබට පුළුවන්කම තියෙනවා මේ වීඩියෝ බලලා ඉල්ල අදාළ පාඩම ආවරණය කරගන්න. ඒ වගේම ඔබට හැකියාව තිබෙනවා නම් මෙම පාඩම මත, ඒ කියන්නේ ඔබ වීඩියෝ එක නරඹලා මෙම ඒ කියන්නේ නැනසල ටීවී කියන channel එක subscribe කරන්න, ඒ වගේම ඔයාලගේ යාළුවන්ට share කරන්න, ඒ වගේම subscribe කරලා bell button එක උඩ click කිරීම තුළින් හැකියාව තිබෙනවා ඔබට මම මේ විදිහට දිගින් දිගටම දබන වීඩියෝස් ඔබට ඒ කියන්නේ නිතරම ගෙන්වා ගැනීම හැකියාව තිබෙනවා. එහෙනම් අද දවසේ සම්බන්ධ වුණ සියලු දෙනාට මේ ස්තුති. මෙම වීඩියෝ ටියුටෝරියල් එක හොඳින් නරඹලා ඊළඟ පාඩමට සූදානම් වෙමින් සිටින ලෙස ඉල්ලා සිටිනවා. සියලු දෙනාට ස්තුතියි.